ඇයි ඔයාලා මේ එලි කරන්නේ? මම සල්ලි දීලා මේක ගත්තේ. මෙන්න ඔප්පුව. අරගෙන තමයි හිතන්නේ ඔයගොල්ලන්ටත් යන්න වෙනවා එතන. ඇතුළට ගිහිල්ලා අවසර පත්‍රයක් ගත්තොත් ඊළඟ කාර්යයක් කරන්න පුළුවන්. ගිහින් 838 අවසර පත්‍රය ලබා ගන්න. ඒගොල්ලෝ හැම කෙනෙක්ම පිස්සු හැදෙන තැනට ගියානේ. පිස්සු හැදෙන තැනට කිව්වා? ඔව්. සර්, මෙන්න සියලුම අනුකූලතා සහතික ඔප්පු සහ සැලසුම්. අපි ආවේ මේ මොකද? 838 අවසර පත්‍රයක් ලබා ගන්න. ඕන් එහෙනම් අහගන්නවා. එකපාරයි කියන්නේ. කෙලින් ගියා, අරහෙට ගියා, මෙහෙට ගියා, උඩට ගියා, කවුන්ටරේ. හරි. මේක දීලා රෝස පත්‍රිකාව ගන්න. මොකටද? රෝපාම රතු පාට එකක් හම්බ වෙයි. ඊට පස්සේ නිල් පාට එකක් හම්බ වෙයි. ඒක අරන් උඩට යන්න. ආට්ටිගේ උප්පැන්න සහතිකය කොහෙද? ගෙනවද?